Sadhu, sadhu, sadhu. Samanta Chakravalesu Atra Gachantu Devata Saddhammang Munirajase Sunantu Saggamukhadam Dhammasavana Kalu Ayang Bhadanta Dhammasavana Kalu Ayang Bhadanta Dhammasavana Kalu Ayang Bhadanta Namo tassa bhagavato arahato samma sambuddhassa Namo tassa bhagavato arahato samma sambuddhassa Namo tassa bhagavato arahato samma sambuddhassa Samma ditthi ti avuso buncati kittavata nuko avuso arya savako samma ditthi hoti ujugatas ditthi dhamme avicchappasadena samannagato ආගතු ඉමං සද්ධම්මං තීති කාර්නික පින්තුනි වප්පුර 15ක් පොහොය දවසේ ඔබ හැමදෙනාම මේ විදියට උපෝසත සීලය සමාදන් වුණා. ඔබ දන්නවා වප්පුර 15ක් පොහොය දවස විශේෂයෙන්ම අපට වැදගත් වන්නේ ඇයි? එක පැත්තකින් ලංකාවේ මේ වචනේ වප් කියන වචනේ ඔබ දන්නවා කෘෂි කර්මයට සම්බන්ධ වචනයක් harvest කියන එක සම්බන්ධව කෘෂි කර්ම මේ දේවල් නෙලා ගැනීම වගේ කාලයක්. නමුත් මේ ඔක්තෝබර් මාසයේ අදාළ වප්පුර 15ක් පොහොය දවසේ විශේෂම නිමිත්තක් තිබෙනවා. ඒ මොකද්ද? අපේ ගෞතම බුදුරජාණන් වහන්සේ ශාක්‍ය මුනි බුදුරජාණන් වහන්සේ තව්තිසාවට වැඩම කරලා එහි වස්වසලා හරිද? එහි වස්වසලා වස්වැසීම අවසානයේ තමන්ගේ මෑණියන්ට අභිධර්මය මෑණියන් ඇතුළු අනිකුත් හිටපු ඒ තව්තිසාවේ හිටපු දෙවිවරුන්ට අභිධර්මය දේශනා කරා කියන ප්‍රධාන සිද්ධිය. එතකොට දැන් මෑණියන් මිය ගිහිල්ලා මාතෘ දිව්‍ය රාජයා වශයෙන් කොහෙද උත්පත්ති ලැබුවේ? තව්තිසාව නෑ. තුසිත දිව්‍ය ලෝකේ. ඒතර අම්මා තුසිත දිව්‍ය ලෝකේ ඉඳලා තව්තිසාවට පැමිණියා. මේකට පොඩි බෞද්ධ දර්ශනීය ටිකක් ගැඹුරින් හදාරන අය දන්නවා. මේ ඇයි මේ තුසිතේට බුදුහාමුදුරුවෝ වැඩම කරේ නැත්තේ? ඔව්. සාමාන්‍යයෙන් කියන්නේ ඔය බෞද්ධ විශ්ව විද්‍යාව කොස්මොලොජි කියලා කියනවා. ඒකේ පෙන්වුම් කරනවා මේ ලෝකයේ විශ්වය පිහිටලා තිබෙන්නේ මවුන්ට් සුමේරු නැත්නම් සුමේරු පර්වතයේ කියන මධ්‍ය ලක්ෂය තුල. ඒකේ උතුරට නැගෙනහිරට බටහිරට දකුණට වගේ තමයි මේ විශ්වය පිහිටලා තියෙන්නේ. එතන මවුන්ට් සුමේරු කියන කන්දේ භාගයක් තියෙනවා කියන්නේ මහා සාගරය. මේ මහා සාගරයෙන් අපි ගත්තොත් උඩට තියෙන කොටසේ උඩටම තිබෙන මුදුනේ තමයි තියෙනවා කියන්නේ තව්තිසාව. ඒතර අනිකුත් දිව්‍ය ලෝක තිබෙන ඊටත් වඩා උඩින්. සාමාන්‍යයෙන් කියනවා මේ ලෝකේ වාසය කරන විශ්වයේ මේ මවුන්ට් සුමේරු කියවම මේ ලෝකේ වාසය කරන මිනිස්සු පිළිබඳව වැඩිපුර ඇල්ම බැල්ම තිබෙන්නේ චාතු මහා රාජකීය ඉන්න දෙවිවරුන්ට තව්තිසාවේ ඉන්න දෙවිවරුන්ට ශක්‍ර දෙවියන් ඇතුළු. ඒ අනිකුත් දෙවිවරු අපි ගත්තොත් කුසිත දිව්‍ය ලෝකේ ඊළඟට තවත් තිබෙන අනිකුත් දිව්‍ය ලෝක තිබෙන ගණනාව ඒ අය සම්බන්ධව විශාල සම්බන්ධයක් පෙන්වන්න කරන්නේ. නමුත් මේ චාතු මහා රාජකීයත් ඒ වගේම තව්තිසාවත් කියන දෙක තමයි ගොඩාක් සම්බන්ධ. එතකොට බුදුරජාණන් වහන්සේ වස්තු මාසේ වැඩම කළා හිටියා කියනවා තව්තිසාව. ඒ වගේම හැම දවසකම අභිධර්මය දැන් ප්‍රකාශ කරයින් පස්සේ උන්වහන්සේ අනෝතප්ප විලට අනෝතප්ප කියන විලට ආසනට වැඩම කළා. සරියුත් මහ රහතන් වහන්සේට
ඒ දෙවියන්ට ප්‍රකාශ කරපු මෑණියන් ඇතුළු දෙවියන් ප්‍රකාශ කරපු අභිධර්මය උන්වහන්සේට ප්‍රකාශ කරා කියනවා. සාමාන්‍ය ථේරවාද සම්ප්‍රදායේ අභිධර්මයේ මුල සරියුත් ස්වාමීන් වහන්සේ කියලාත් කියනවා. ඉතින් මම කියන්න උත්සාහ කරේ මේ සිදුවීම් රාශිය සිදු වුණා කියලා කියන්නේ මේ පුරපසළොස්වක පොහොය දවස සම්මාන කරගෙන ඉතිපිච්ච 3 මාසෙ. ඒ වගේම නැවත උන්වහන්සේ මනුෂ්‍ය ලෝකයට වැඩම කරනවා සංකස්සපුරයට. එහිදී ඊළඟට බුදු වෙන්න ඉන්න මෛත්‍රේය බෝසතාණන් වහන්සේට නියත විවරණය ලබා දුන්නා කියලා කියනවා. ඒ ගොඩක් සිදුවීම් මේ පොහොය දවසත් එක්ක තිබෙනවා. මම ගොඩක් කතා කරන්න අවශ්‍ය නැහැ මේ අපේ සූත්‍ර සාකච්ඡාවට යන්න නිසා. ඉතින් මේ බඳු වැදගත් දවසක තමයි ඔබ කවුරුත් මේ වෙලාව කැප කරගෙන මෙතන දැන් මේ සූත්‍ර සාකච්ඡාවට සම්බන්ධ වෙන්නේ. මම ටිකක් ගැඹුරින් කතා කරනවා. ඉතින් මම හිතන්නේ ගැඹුරින් කතා කරනවා කියන්නේ ටිකක් දාර්ශනික කාරණා කතා කරන්නේ. සාමාන්‍ය බුදුදහමේ තිබෙන කාරණාවට එහා ගිහින් මොකද අපිට බුදුහාමුදුරුවෝ පෙන්වන කරේ ප්‍රඥාව අවදි කරගන්න. එහෙම නැත්නම් සංසාරෙම තමයි. මනුෂ්‍යත්වයක් ලබාගෙන ප්‍රඥාව අවදි කරගත්තේ නැත්නම් සංසාරයට වැටිලා ඉතින් ඉන්න වෙයි. පින් හරි පව් හරි කරගෙන ඉන්න වෙයි. අපි ප්‍රඥාවටපත් වුණොත් තමයි සංසාරයෙන් මිදෙන්නේ. එම නිසා මම කල්පනා කළා සම්මා දිට්ඨිය ගැන කතා කරන්න. දැන් ඔබ දන්නවා බුදුරජාණන් වහන්සේ පෙන්වුම් කරා මිනිස්සු මේ ලෝකේ ඉන්න අය පාරවල් දෙකකින් ජීවිතය ගවේෂණය කරනවා. එක පාරක් තමයි කාමසුකල්ලිකාණියෝගය. කාමසුකල්ලිකාණියෝගය කියන්නේ මොකක්ද? කාමසුකල්ලිකාණියෝගය කියන්නේ ශරීරයට ගොඩාක් සැප දෙන පාර. සමහර මිනිස්සු ඉන්න පුළුවන් ගොඩාක් අනවශ්‍ය විදිහට ආහාර පාන ගන්නවා, අනවශ්‍ය විදිහට පුද්ගල සම්බන්ධ ඇති කර ගන්නවා, දකින පුද්ගලයෝ පස්සේ යනවා. ඒතර කාමයට සීමාවක් නැහැ. ඊළඟට අපි හිතමු තමන්ගේ බලාපොරොත්තු වලට සීමාවක් නැහැ. මේ වගේ ඊටාම කාමය ප්‍රමාණයටත් වඩා දැන් කාමය අවශ්‍යයි අපි කාටත් යම් ප්‍රමාණයකට. නමුත් ඊටාම සීමාවක් නැති කාමයක් ගවේෂණය කරන්න. බුදුහාමුදුරු පෙන්වු කළා මේක බොහොම සීමා රහිත අන්තයක්. මා විසින් ප්‍රතික්ෂේප කරන ලද අන්තයක් මම ඒ පාලියෙන් ප්‍රකාශ කරා කාම සුඛල්ලිකාණියෝගය. ඊළඟට ඒකේ අනිත් අන්තය තමයි තවත් සමහරව ඉන්නවා සැප විඳින්න ඕන නැහැ. ඔය දුක් විඳගෙන කන්නේ නැතුව කාමයේ මොකක්වත් ඕනේ නැතුව නාන්නේ නැහැ, hina වෙන්නේ නැහැ. මේ වගේ ගොඩාක් මේ සාමාන්‍ය මිනිස්සුන්ගේ දේවල් මුකුත් කරන්නේ නැතුව සමාජයෙන් කොම් වෙලා වගේ එහෙම පැත්තකටලා එහෙම අර නිගන්ටියෝ තමයි අත් වශයෙන්. නිගන්ටියෝ කරේ නාන්නේ නැහැ, කණුවක් වගේ කුණු තියෙනවා. බොහෝම අප්‍රසන්න විදිහට මේ සමාජයේ පුද්ගලයෝ ගැන හිතාගෙන ජීවත් වෙනවා. ඉතින් ඒකත් බුදුහාමුදුරුවෝ කිව්වා ඒකෙන් කවදාකවත් විමුක්තිය හොයන්න බෑ. අත්ත කිලමතානියෝ. මේ පහක් මිනිසුන්ගේ පාරවල් වුණා. ඒ නිසා බුදුහාමුදුරුවෝ පෙන්වු කරා මේ දෙකෙන්ම අයින් වෙලා මැද පාරක් තියෙනවා. ඒකට කියනවා මජ්ක්‍ධිමා පටිපදා නැත්නම් ආර්ය අෂ්ටාංගික මාර්ගය. ඒ පාරෙන් විතරයි විමුක්තිය හොයන්න පුළුවන්. ඒ පාරේ වැඩි සැපක් නැහැ, වැඩි දුකක් නැහැ. මධ්‍යස්ථ තැනක් කියලා උන්වහන්සේ පෙන්වු කරනවා. ඉතින් අපිත් සමහරලාට අපිත් ගොඩක් අය කරන්නේ සැප විඳගෙන දුක් විඳිනවා නේ. සැපසේ දුක් විඳිනවා කියන්නේ. ඉතින් එහෙමත් තියෙනවා. ඒ නිසා අපි ඒව බොහොම බුද්ධිමත්ව දකිමු. අපි දැන් සූත්‍රයට යමු. මේ සූත්‍රය මජ්ක්‍ධිම නිකායේ 9 වෙනි සූත්‍රය. සම්මා දිට්ඨි සූත්‍රය. මොකද නම? සම්මා දිට්ඨි. මේ සූත්‍රය හරිම වැදගත්. මොකද දැන් අපිට ආරෂ්ඨායක මාර්ගයේ තිබෙනවානේ සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි කියලා කොටස් 8ක්. මේ 8 මේ එකක් කරලා දෙවෙනි එක කරනවා, දෙක කරලා තුන කරනවා, හතර කරලා පහ කරනවා, හය කරලා එහෙම නැහැ. මේ 8ම එකට වඩන්න ඕන. හැබැයි එකට වඩන්න බෑ පළවෙනි එක හරිම වැදගත්. පළවෙනි එක තමයි හැම දෙයකම යොමු වෙන කාරණාව. දැන් සම්මා දිට්ඨිය, සම්මා සතිය, සම්මා වායාම වගේ ඒවා දිගටම ඕන. මොකද දැන් අපිට කොච්චර අපි පාර දැක්කත් මේකයි මම යා යුතු පාර කියලා. හැබැයි මට සිහියක් නැත්තම්, ඒ වගේම මට උත්සාහයක් නැත්තම් මට ඒ පාර යන්න බෑ. පුළුවන් දෙයක්. දැන් කෙනෙක් හිතනවා මෙන්න මේක තමයි මම ඉගෙන ගන්න තියෙන හොඳම පාර. නමුත්
එයාට සිහියක් නැත්නම් ඒකට යොමු වන්නට, ඒ වගේම එයාට උත්සාහයක් නැත්නම් එයාට ඒ වැඩේ කරගන්න බෑ. ඒ නිසා සම්මා දිට්ඨිය, සම්මා වායාමය, සම්මා සතිය අනිවාර්යයෙන්ම අත්‍යවශ්‍යයි මේ ඉදිරි අනිකුත් අංග පුරුදු පුහුණු කරන්න. ඒ නිසා මම අද ඔබට කියනවා මේ පළවෙනි තැන පටන් ගන්න තැන සම්මා දිට්ඨිය කොහොමද අපට කරන්න පුළුවන්. මේ සූත්‍රයෙන් කියන්නේ පින්වත්නි. මම සාමාන්‍යයෙන් සූත්‍ර සාකච්ඡා කරද්දී සූත්‍රයේ නමට බේස් වෙලා මූලික වෙලාම කතා කරන්නේ මම සූත්‍රයේ සමස්ත අදහස තුළට තමයි අහන් ශ්‍රාවකයාට අදහසක් දෙන්නේ. මේ සූත්‍රයෙන් කියන්නේ පින්වත්නි සම්මා දිට්ඨිය හැම දිනාටම එකම විදියකට වඩන්න බැරි වෙන්න පුළුවන්. නැත්තම් එකම විදියකට හැම වෙලාවෙම වඩන්න බැරි වෙන්න පුළුවන්. එම නිසා සම්මා දිට්ඨිය වඩන්න පුළුවන් ක්‍රම 16ක්. හරි? සම්මා දිට්ඨිය පුරුදු පුහුණු කරන්න ක්‍රම 16 කියන්නේ ඒ 16න් ඕන එකක්. නැත්තම් 16න් කරන්නත් පුළුවන්. හැබැයි 16න් ඕන එකක් පාවිච්චි කරලා සම්මා දිට්ඨිය වඩා ගන්න. මේ සූත්‍රය දේශනා කරන්නේ බුදුහාමුදුරුවෝ නෙමෙයි. කවුද දේශනා කරන්නේ? සරියුත් මහ රහතන් වහන්සේ. අපි දැන් බලමු සූත්‍රය. මම සමහර තැන්වල අත්‍යවශ්‍ය දේ පමණක් ගන්න සූත්‍රෙම කියවන්නේ නැහැ, වෙලාව නැහැ. අත්‍යවශ්‍ය කාරණා සාකච්ඡා කරන්න. ඒ වගේම ඔබට මේක අවසානයේ සූත්‍ර මේ සාකච්ඡාව අවසානයේ ප්‍රශ්න අහන්න අවස්ථාවක් තිබෙනවා. අපි මම හිතනවා එහෙම අහලා සැකදුරුනොත් තමයි අපේ සාකච්ඡාව සාර්ථක. හරි? ඒ නිසා හොඳට අහගන්න මේ තියෙන කාරණා. ඒවම් මේ සුතං ඒකං සමයං භගවා සාවත්තියං විහෙරති චේතවනේ අනාථපිණ්ඩිකස්සාරාමේ. පැහැදිලි. බුදුහාමුදුරුවෝ සවැත් නුවර අනාථපිණ්ඩික සිටුවරයා විසින් කරවන ලද ජේතවනාරාමේ වැඩ වාසය කරනවා. తත්‍රකෝ ආයස්මා සාරිපුත්තෝ අන්න එම ස්ථානයේදී පිපන්සලේ ආයුෂ්මත් සරියුත් මහ රහතන් වහන්සේ බික්ඛු ආමන්ත්‍රණය. බුදුහාමුදුරුවෝ නැති අවස්ථාවක වෙන්න පුළුවන්. බුදුහාමුදුරුවෝ ඉඳලා වැඩ හිටියත් සමහරවිට අසනීප වෙච්ච අවස්ථාවක වෙන්න පුළුවන්. ආමන්ත්‍රණය කරා. සරියුත් හාමුදුරුවෝ. ආවසෝ බික්ඛවෝති. ආවසෝ ආවසෝති කෝතේ බික්ඛු ආයස්මතෝ සාරිපුත්තස්ස පච්චස්සෝසු. ආයස්මා සාරිපුත්තෝ ඒතද වෝච. ඒතර ආවසෝ කියලා කිව්වයින් පස්සේ ඇවැත්නි කියලා කිව්වා. ඒක නමක් භික්ෂුන් වහන්සේලා අනිත් භික්ෂුන් වහන්සේලා ආමන්ත්‍රණය කරපු ඒ කාලේ. එතකොට ඒ ස්වාමීන් වහන්සේලාත් කිව්වා මේ විදිහටම හැරෙන්න කියලා. ඊළඟට සම්මා දිට්ඨීති ආවසෝ උච්චති. දැන් මම අද මාතෘකා කරපු පාඩය. මේ සම්මා දිට්ඨිය කියලා මේ කට්ටිය කියනවා. මේ අනිත් හාමුදුරුවෝ මේ කියන්නේ. කිත්තාවතානුකෝ ආවසෝ අරිය ශාවකෝ සම්මා දිට්ඨි හොති. එතකොට මේ ආර්ය ශ්‍රාවකයා කොපමණකින්ද සම්‍යක් දෘෂ්ටික වෙන්නේ? දැන් අපි කවුද මේ ආර්ය ශ්‍රාවකයා කියන්නේ? ආර්ය ශ්‍රාවකයා කියන්නේ සෝතාපට්ටි මාර්ගයේ යන සෝතාපට්ටි ඵලයට පැමිණිච්ච, සකදාගාමි මාර්ගයේ යන සකදාගාමි ඵලයට පැමිණිච්ච, අනාගාමි මාර්ගයේ යන අනාගාමි ඵලයට පැමිණිච්ච, අරහත් මාර්ගයේ යන අරහත් ඵලයට පැමිණිච්ච පුද්ගලයන්ට කියනවා ආර්ය ශ්‍රාවකයෝ කියලා. එහෙම නැති අයට කියන නම් දෙකක් තියෙනවා. අන්ධ පුතුජන, කල්යාණ පුතුජන. කවුද? අන්ධ පුතුජන කියලා කියන්නේ මේ පිළිබඳව කිසිම අවධානයක් නැති, පස්පව් කරමින්, දස අකුසල් කරමින් ඉන්න කෙනා. අන්ධ පුතග්ජනය. දැන් ගොඩක් අය පුතග්ජන කිව්වම එක විදිහට නිකන් නෑ. පුතග්ජන වර්ග දෙකක් කියනවා දාන්න. දෙවෙනි පුතග්ජන වර්ගය කල්යාණ පුතග්ජන. ඒ කියන්නේ යාට වඩා වෙනස්. අර අන්ධ කෙනාට වඩා එයා උත්සාහ කරනවා ආර්ය මාර්ගයට පැමිණෙන්නට. පැමිණලා නැහැ පැමිණෙන්නට. එයාත් ආර්ය ශ්‍රාවකෙක් කියලා ගණන් ගන්නෑ. ආර්ය ශ්‍රාවකෙක් කියන්නේ සෝතාපන්න මාර්ගයේ යන කෙනා. අඩුම තරමින් දැන් ස්වාමීන් වහන්සේලා ඔය අට්ඨපුරිස පුද්ගලයා කියලා කියනවා නේද? සුපටිපන්නෝ පාටි අට්ඨපුරිස පුද්ගල. ඒ මොකද? සංඝ කිව්වම 8 දෙනෙක් ඉන්නවා. සෝතාපන්න මාර්ගය යන කෙනා, සෝතාපන්න ඵලයටපත් වෙච්ච කෙනා. සකදාගාමි මාර්ගය යන කෙනා, සකදාගාමි ඵලයට පැමිණිච්ච කෙනා. අනාගාමි අරහත් එහෙම 8යි. එතකොට ඒ කියන්නේ සංඝ කියන්නේ හාමුදුරුවෝ විතරද? සෝවාන් මාර්ගය යන්නේ හාමුදුරුවෝ විතරද යන්නේ? ගිහියත් ඉන්නවා. සෝවාන් ඒගොල්ලෝ සංඝ. දැන් මම කියන්නේ ගොඩක් අය මේවා හරියට දන්නේ නැහැ. පාලි දන්නෙත් නැහැ, මේවා කියවලත් නැහැ හරියට. සංඝ කිව්වම
මේ ආර්ය ගමන යන හැමදෙනාම සම්බන්ධයි. දැන් චිත්ත ග්‍රහපති ඊළඟට විසාකාව ඒගොල්ලෝ සෝවන් වෙච්ච කට්ටිය. ඒතර ඒගොල්ලෝ සංඝ මේ සමූහයේ ආර්ය සමූහයේ ඉන්න කට්ටිය. සංඝ කියන්නේ සිවුරක්ම නෙමෙයි. චීවරයක්ම නෙමෙයි. චීවරයක් පෙරව ගන්න ඒක ඉක්මන් කරගන්න. ඉතින් එහෙම ඉක්මන් කරගන්න චීවරේ පෙරව ගත්තත් ඉක්මන් නොවිච්ච අය ඉන්න පුළුවන් නේද? එහෙම ඉන්න පුළුවන්. ඒ නිසා බුදුහාමුදුරු කියන සංඝ කියන්නේ මේ මාර්ග හතරේ ඵල හතරේ යන ගියපු පැමිණිච්ච අයට පමණයි. ඒ බඳු කෙනාට කියනවා ආර්ය ශ්‍රාවකයා කියලා. දැන් මේ ආර්ය ශ්‍රාවකයා කොපමණකින්ද සම්මා දිට්ඨිය තියනවා කියලා හිතාගන්න. Tamanට සම්මා දිට්ඨිය තියනවා කියලා. මේ හාමුදුරු සරියුත් ස්වාමීන් වහන්සේගෙන් අහන්නේ. ඒ වගේම උජුගතාස්ස දිට්ඨි. දැන් මට දෘෂ්ටියක් තිබෙනවා නම් දැන් සම්මා දිට්ඨිය තිබෙනවා නම් කොච්චර මම මේක ඍජුද? එහෙට මෙහෙට වැනෙන්නේ නැද්ද? සමහර අය ඉන්නවනේ. ඒගොල්ලන්ගේ දැන් සම්මා දිට්ඨිය නැති වුණා සාමාන්‍ය දෘෂ්ටියක් අද එකක් කියනවා හෙට වෙනස් වෙනවා තුන්වෙනි දවසේ කෙනෙක් ලොබි කරලා යාව වෙනස් කරගන්නවා ඊළඟ සතියේ ආයෙ වෙනස් වෙනවා නේ සම්මා දිට්ඨිය එහෙම නෙමෙයි සම්මා දිට්ඨියට ආවම යා වෙනස් වෙන්නේ නැහැ කිසිම කෙනෙකුට යා වෙනස් කරන්නත් බෑ යා බොහෝම ඒ ආර්ය මාර්ගය පිළිබඳව ඊටාම ස්ථිර වෙච්ච අදහසකින් යා වෙනස් කරන්න බෑ බුදුරජාණන් වහන්සේ ගැන වැරද්දක් කියලා ධර්මයේ තියෙන වැරද්දක් කියලා එහෙම වැරදි නෑ නමුත් මිනිස්සුන්ට මානේ ගන්න පුළුවන් මහා සංඝරත්නය කවුරු හරි ඔය ඉන්න එක්කෙනෙක් දෙන්නෙක්ගේ ප්‍රශ්නයක් මුල් කරගෙන මහා සංඝරත්නය උදාහරණයක් අරන් ගත්තා එයාගේ හිත කඩන්න බෑ එයා බොහෝම ස්ථාවර හිතක් ඇතුළේ දැන් ගොඩක් ඉන්නේ එහෙම කැඩෙන අය නේ මොන හරි දෙයක් කිව්වම අන්න මෙහෙම දෙයක් වෙලා තියෙනවා කිව්වා එයාගේ ශ්‍රද්ධාව ඔක්කොම මොකද්ද වෙන්නේ කැඩිලා යනවා මේ කොහෙද සාමාන්‍ය ඔය සමාජ බුදුහාමුදුරන් කාලේ එහෙම ප්‍රශ්න තිබුණා ඕන තරම් අපි ඒවට නෙමෙයි බලන්නේ. අපි මේ සමස්තය දිහා අපට විශ්වාසය ඇති වෙලා තිබෙනවා නම් අපි ඒවා බැහැර කරනවා නෙමෙයි. අපි ඒවත් දකින අපෘථග්ජන කෙනෙක්ගේ ප්‍රශ්නයක් නෙමෙයි. ආර්ය ශ්‍රාවකයෙක්ගේ ප්‍රශ්නයක් නෙමෙයි. එහෙම ඉඳලා අපි හිත හදාගන්න. අපි ඒක පාවිච්චි කරලා සියලුම ස්වාමීන් වහන්සේලාට බණින්න. එක දොස්තර කෙනෙක් කරන ප්‍රශ්නකින් මුළු දොස්තරලා ඔක්කොටම බයින්න. නේ? අපි එහෙම යන්න හොඳ නැහැ. මේ පුද්ගලයා අපි වෙනම අඳුනාගත යුතුයි. නිසා මේ ආර්ය ශ්‍රාවකයාගේ සම්මා දිට්ඨිය කොපමණකින් ඍජු වෙලා තිබෙනවා. ධම්මේ අවිච්ඡප්පසාදේන සමන්නාගතු ආගතු ඉමං සද්ධම්මං. ඒ වගේම මේ ධර්මය ගැන කොච්චර යාට පැහැදීමක් තිබෙනවද? ඒ වගේම යා කොච්චර පැහැදිච්ච ධර්මයක් තුලින් නිවන් මාර්ගට පැමිණෙනවාද කියලා ඔන්න සරියුත් ස්වාමීන් වහන්සේගෙන් මේ අනික් ස්වාමීන් වහන්සේලා ප්‍රශ්න කරා. අපි හැමදෙනාටම අත්‍යවශ්‍ය කාරණා මේවා. මම දන්නේ මෙතනින් ඉන්න කීයෙන් කී දෙනෙක් අපි ආර්ය පරිශ්‍රණීය සාකච්ඡා මාලාවේ අපි කතා කරේ සෝවාන් වෙන ඉතින් සෝවාන් වුනේ නැත්තම් අඩු ගන්න සෝවාන් වෙන්න හිතන්නේවත් නැත්තම් ඔබ ආර්ය ශ්‍රාවකයෙක් නෙමෙයි ඔබ එක්ක අන්ධ පුතුජණෙක් ඔබ එක්ක කල්යාණ පුතුජණෙක් ඉතින් දෙකම වැඩක් නෑ මොකද දන්නවද මරුණයින් පස්සේ කිසිම ස්ථාවරත්වයක් නෑ අපායට යන්නේ නෑ ආයි මනුෂ්‍ය ලෝකයක් ලැබෙනවා කියලා ආර්ය ශ්‍රාවකයෙක් වීම පමණකින්ම තමයි ඔබට මේ ධර්මයේ ගැන ස්ථාවරත්වයක් ඇති වෙන්නේ. අනිත් ඔක්කොම දේවල් සාමාන්‍ය දේවල්. ඒව ඔබත් කරනවා බෞද්ධ නොවනත් කරනවා. ඒ දාන දෙන්නේ බෞද්ධ විතරක් අයද? කොච්චර මේ අනිත් මිනිස්සු චැරිටි වැඩ කරනවද? කෑම් බීම දෙනවා කොච්චර දෙනවද? කොච්චර උදව් කරනවද? මුදල් දෙනවද? කවුරුත් ඒක කරනවා. නමුත් ඒ අයට නැති ඔබට පමණක් විශේෂව කරගන්න පුළුවන් විශේෂත්වයක් තමයි මේ ආර්ය ශ්‍රාවකෙක් බවට පත් වීම. සෝවාන් මා. ඒගොල්ලන්ට ඒක අදහසක් නැහැ. තමයි ඒගොල්ලන්ගේ තිබෙන චින්තනය නිසා ඒකට යන්න බැරි කමක් තියෙනවා. අපට ඉතාම පැහැදිලි පහසුතාවයක් තියෙනවා මේක ගැන හිතන්න. ඉතින් මේක නොහිතලා මෙතෙන්ට යන්න නැතුව අඩු ගන්න සෝවාන් වෙන්නවත් මට බැරි වෙනවා පුළුවන් කමක් තියෙනවාද කියලා උත්සාහයෙන් වැඩ කරන්නේ නැති වුණොත් ඔබ නැවතත් ඉතින් ඊයේ ගෙහුවා වගේ සංස්කාර හදාගෙන පින හරි පව හරි ඔක්කොම සංස්කාරනේ. මොකද පින් කියන ඒවා ඉවර වෙනවනේ. පින් කියන ඒවා දෙකටම තියෙනවා. පින් ඉවර වෙනවා. ඒ කියන්නේ පින් කරන්න කියන්නේ. ඒතර හදාගත්ත පින් ටික සංස්කාර ටික සංසාරේ ඉවරුණා මොකෝ වෙන්නේ? ආය මනුෂ්‍යත්වයක් ලැබෙයි. විශ්වාසයක් නැහැ. එහෙනම් ඒක තමයි කියන්නේ මේ ජීවිතෙම මේ සංසාරයෙන් ඉවර වෙන්න බලන්න. සමහරව ඉතින් ඉන්න පින් ටිකක් කරන් මෙතනින් මැරලා වොන් තැනකට යයි කියලා. එහෙම වුණත් ඒව ඉවර වෙනවා පින් ටික. ඊළඟ ආත්මේ මනුෂ්‍යත්වයක් ලැබෙන්න එපා ඒක කරගන්න. ඒසයි තාම භයානක තීරණ. බොහොම පරිස්සමින් ඒවා බුද්ධිමත්ව මේ කාරණා ඔස්සේ දකින්න ඕන දේවල් ඔබට තිබෙන්න ඕන. හොඳයි. දැන් සරියුත් ස්වාමීන් වහන්සේ මොකද්ද කියන්නේ? ඒ වගේම අනිත් ස්වාමීන් වහන්සේලා තවත් විස්තර කරනවා.
දූරතෝපිකෝ මයං ආවසෝ ආගච්ඡේයාම ආයස්මතු සාරිපුත්තස්ස සම්තිකේ ඒතස්ස භාසිතස්ස අත්ථ මඤ්ඤාතුම් සාදු වතායස්මන්තං යේව සාරිපුත්තං පටිභාතු ඒතස්ස භාසිතස්ස අත්ථෝ ආයස්මතෝ සාරිපුත්තස්ස සුත්වා බික්ඛු ධාරිස්සන්තිති තේන හාවසෝ සුනාත සාදුකං මනසිකාරෝ භාසිස්සාමි ඒවමා උසෝති කෝතේ බික්ඛු ආයස්මතෝ සාරිපුත්තස්ස පච්චස්සස ආයස්මා සාරිපුත්තෝ ඒතද බෝධි. එහෙනම් මේ කියන විදියට කියන්නේ මේ බුදුහාමුදුරන්ගෙන් බණ අහන්න ආපු ස්වාමීන් වහන්සේලා ටිකක් නෙමෙයි. මේගොල්ලෝ ඇවිල්ලා තියෙන්නෙම සරියුත් ස්වාමීන් වහන්සේගෙන් බණ ටික. මෙතින් මෙතන කියනවා ආයස්මතෝ සාරිපුත්තස්ස සම්තිකේ ඒතස්ස භාමේ මේ සම්මාදිට්ඨිය බුදුහාමුදුරු ප්‍රකාශ කරන්නේ. හැබැයි අපිට ඔබ වහන්සේගෙන් අහගන්න ඕන මොකද්ද මේකේ හරි අර්ථය කියලා. ඔන්න ඊළඟට උන්වහන්සේ පෙන්වුම් කරනවා මෙන්න මේ විදියට පළවෙනි විදිය. හොඳද? මේකට අපි කියනවා කම්මපත වාරය කියලා. කර්මය සම්බන්ධ කරගෙන සම්මාදිට්ඨිය ගැන තේරුම් ගන්න. හරි? ඔන්න සරියුත් ස්වාමීන් වහන්සේ කියනවා යතෝ කෝ ආවසෝ අරිය ශාවකෝ අකුසලංච පජානාති අකුසල මූලංච පජානාති කුසලංච පජානාති කුසල මූලංච පජානාති එත්තාවතාපිකෝ ආවසෝ අරිය ශාවකෝ සම්මාදිට්ඨිය හෝති උජුගතාස්ස දිට්ඨි ධම්මේ අවිච්ඡප්පසාදේන සමන්නාගතෝ ආගතෝ ඉමං සද්ධම්මති. කෙටියෙන් කිව්වොත් යම් ආර්ය ශ්‍රාවකෙක් දැන් බලන්න ආර්ය ශ්‍රාවකෙක් නොවිච්ච කෙනෙකුට මේ මුකුත් කරගන්න බෑ. දැන් උන්වහන්සේ පාවිච්චි කරන්නම වචනේ ආර්ය ශ්‍රාවකයා. මේ හැමතැනම තියෙන්නේ ආර්ය ශ්‍රාවකයා. ආර්ය ශ්‍රාවකයා. අන්ධ පුතුජණයවත්, කල්යාණ පුතුජණයවත් මේකේ නැහැ. මොකද එයාට මේක තේරුම් ගන්න බෑ. එහෙනම් කියනවා යම් කිසි ආර්ය ශ්‍රාවකෙක් අකුසලයේ දැනගන්නවා නම් අකුසල මූලයේ දැනගන්න ඕන. දෙකයි. කුසලයේ දැනගන්න ඕන. කුසල මූලයේ දැනගන්නවා නම් අන්න ඒ ප්‍රමාණයෙන්ම එයාට සම්මාදිට්ඨිය ඇති වෙනවා. එයාට ධර්මයේ පැහැදීම සම්පූර්ණයෙන් ස්ථාවර වෙනවා. නිවනට පැමිණෙනවා. දැන් මේ මොකද්ද මේ කියන්නේ? ඔබ කුසලය කියන්නේ මොකද්ද දන්නවනම් ඔබ කුසල් දැන් අපි හිතමු මෙහෙම දෙයක්. දැන් කුසල් 10ක් තිබෙනවානේ. දස කුසල් කියලා. දැන් ඔබ යම්කිසි හොඳ වැඩ දැන් මේ වෙලාවේ බණ අහනවා. දැන් මේ බණ අහනවා කියන එකේ ප්‍රධානම දේ ඔබ හොඳ පුද්ගලයෙක් වෙන්න හොඳ සිතිවිලි ඇති කරගන්නවා. ඒතර ගොඩාක් දේවල් මේ දස කුසලේ මේකට සම්බන්ධයි. ඒතර ඔබ අපි හිතමු දැන් මෙතන බණ අහනකොට ඔබට අවිද්‍යාව නැහැ, ව්‍යාපාදේ නැහැ, මිත්‍යා දෘෂ්ටිය නැහැ. එහෙනම් අපි එහෙම ගමුකෝ. ප්‍රාණඝාත සිතිවිලි නැහැ, අදත්තාදා හොරකම් කරන්න හිතෙන්නේ නැහැ, කාමයේ වර්ධවන්න වැඩ කරන්නේ නැහැ. දැන් මේ වෙලාවේ බොරු කියන්නේ නැහැ. අනේ ඒවා කෙරෙන්නේ නැහැ. ඊළඟට හිස් වචන කියන්නේ නැහැ, පරුස වචන කියන්නේ නැහැ, අනිත් අය බේද කරන්න යන්නේ. එතකොට ඔබ දන්නවා මේකේ මූලය මොකද්ද? මොනවද මේ මූල? ලෝභ දෝෂ මෝහ. ඒවනේ මූල අකුසල් මූල තුනයි. නේ? ලෝභය, දෝෂය, මෝහය. මේටි දැන් උන්වහන්සේ පෙන්වන්න කරනවා. දැන් කෙනෙක් දැන් බලයිනේ මේ මොනවද මේ කුසල අකුසල හරියටම කතමං පනාවසු අකුසලං කතමං අකුසල මූලං කතමං කුසලං කතමං කුසල මූලං. ඔන්න කියන අකුසලය කියන්නේ මොනවද? පානාති පාතෝ කෝ ආවසු අකුසලං අදින්නා දාන අකුසලං කාමේසු මිච්ඡාචාරෝ අකුසලං මුසාවාදෝ අකුසලං පිසුනා වාචා අකුසලං පරුසා වාචා අකුසලං සම්පප්පලාපෝ අකුසලං අවිජ්ජා අකුසලං ව්‍යාපාදෝ අකුසලං මිච්ඡා දිට්ඨි අකුසලං ඉදං උච්චතාවසෝ අකුසලං. ඔය 10 තමයි අකුසල 10. අකුසල් මුල් කතමංචාවසෝ අකුසල මූලං ලෝභෝ අකුසල මූලං දෝසෝ අකුසල මූලං මෝහෝ අකුසල මූලං. ඒ කියන්නේ කවුරු හරි කෙනෙක් අපි හිතමු එයා මෙහෙම ගමුකෝ අපි හිතමු කවුරු හරි කෙනෙක් ප්‍රාණඝාතය කරනවා. ඒතර එයා දැනගන්න ඕන මම ප්‍රාණඝාතය කරන්නේ මෙන්න මේක අකුසලයේ. ඒ වගේම මේකේ අකුසල් මූලය මොකක්ද? ද්වේෂය. නේ? සමහරවිට ලෝභයක් තියෙන්න පුළුවන්. තෘෂ්ණාවක් නේ. එස අකුසල් කරනකොට අකුසලයේ මූලේ පේනවා නම් කුසල් කරනකොට කුසලයේ මූලය හොයා ගන්න පුළුවන් නම් අන්න එපමණකින් ඔබට සම්මාදිට්ඨිය ඇවිල්ලා. ඔන්න පළවෙනි විදිය. හරි? ඊළඟට මම තාම කෙටි කරලා මේවා කියන්නේ මොකද වෙලාව අපිට ඉතුරු කරගන්න ඕන 16ක් තියෙන හින්දා. ඊළඟට කියනවා යතෝකෝ ආවසෝ අරිය ශාවකෝ ඒවං අකුසලම් පජානාති. අන්න මේ විදිහට ආර්ය ශ්‍රාවකයා අකුසලයේ දැනගන්නවා. ඒවං අකුසල මූලම් පජානාති. ඒ අකුසල වල මූලයක් එයා දැනගන්නවා. ඒවං කුසලම් පජානාති. කුසලයේ දැනගන්නවා.
ඒවං කුසල මූලං පජානාති. එනම් කුසල් වල මූලයත් එයා දැනගන්නවා. එපමණක් නොවේ. දැන් මොකද්ද වෙන්නේ? සෝ සබ්බසෝ රාගානුසයං පහය පටිඝානුසයං පටිවිනෝදෙත්වා අස්මීති දිට්ඨිමානානුසයං සමෝහනිත්වා අවිජ්ජං පහය විජ්ජං උපාදෙත්වා දිත්තේව ධම්මේ දුක්ඛසන්ත කරා හොති. කරෝ හොති. මොකක්ද ඒ කියන්නේ? දැන් එයාට මොකද්ද වෙන්නේ? අකුසලයේ දන්නවා, අකුසල් මූලයේ දන්නවා, කුසලයේ දන්නවා, කුසල් මුල් දන්නවා. ඊට පස්සේ යාට වෙන්නේ රාගය පහ කරගන්න ලේසි යාට. එක එකට ඇලෙන ගතිය හරි ලේසි අයින් කරගන්න. ද්වේෂය, පටිඝය අයින් කරගන්න පුළුවන්. ඒ වගේම අස්මි කියන එක, අස්මිමානය මම ඉන්නවා මට මේක ඕන මමයි කරේ මමයි පින් කරන්නේ මායි කරන්නේ මම තමයි හරියට වැඩේ කරන්නේ මම තමයි ඔක්කොම කරගත්තේ මට තමයි ඔක්කොම තියෙන්නේ මගේ පවුල තමයි හොඳම පවුල මටයි ලොකු උපාධිය තියෙන්නේ නේ ඔක්කොම අස්මිනේ මම කියන ඒවා. ඒතර ඒක නැති වෙනවා යාගේ. ඒක සක්කාය දිට්ඨියනේ. දැන් මේ අපි හැමදෙනාගේම පොඩි හෝ සුළුවට හෝ මධ්‍යම හෝ උපරිමෙන් තියෙන සමහරුන්ට හරියට වැඩි නේ. දෝර ගන්නවා සමහරුන්ගේ. සමහරු කතා කරද්දී කොහොමද හරි පරිස්සම් කරගන්න ඕන කටට. මොකද මුඛේ පරිස්සම් අපිට වැඩන්නේ අපිත් යනවා නම් අපිට අපේ ශරීරයක් නැති වෙලා යනවා නම් අපි මේ අස්මිමානය සම්මුතියක් වශයෙන් අපි ඉන්නවා. මම ඉගෙන ගන්න ඕන රස්සාවක් කරන්න ඕන දරුවෝ ගිහියයි වශයෙන් දරුවෝ නිර්මාණය කර ගන්න ඕන ගියක් හදා ගන්න ඕන. නමුත් ඒවට ඒවා මම මාගේ කියලා දැඩි මානයකටපත් වෙන්න එපා. ඒවා අත්‍යවශ්‍ය නිසා කරගන්නවා මිසක් ඒවා ඔළුවේ තියාගෙන ඉන්න එපා. ඔළුවට තියාගෙන ඉන්න එපා ඒවා. එහෙනම් මේ පුද්ගලයාගේ දැන් මෙහෙම ගිහිල්ලා එකක් නැති වෙනවා. ඊළඟට දිට්ඨිමානානුසයං සමෝහනිත්වා දෘෂ්ටි නැති වෙනවා. මානෙ නැති වෙනවා. මානෙ මයින් ගති. දැන් පන්සලකට ආවත් එයාට වඩා මම තමයි ගොඩක් හොඳට පින් කරන්නේ. මොකක්ද ඇති වෙන්නේ? එයා යාගේ පින් ටික කරන් යනවා. ඔයා ඔයාගේ පින් ටික කරන් යනවා. මොකද අපි මේ නිවන කියන්නේ 3-4 දෙනෙක් එකතු වෙලා එකපාරට නිවන් දැකීමක් නෙමෙයි. නිවන් බුදුහාමුදුරුවෝ කිව්වේ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤෝහි. තම තම නැනපමණින් දැනගත යුතු දෙයක්. ඒ නිසා තම තමන්ටයි ප්‍රත්‍යක්ෂ වෙන්න ඕන. නේ? ඊළඟට කියනවා අවිද්‍යාව. දැන් අන්තිමටම තිබෙන්නේ අවිද්‍යාව. අපි කවුරුත් මේ සංසාරේ බැඳලා දාලා තියෙන්නේ අවිද්‍යාවෙන්. නැත්නම් අවිද්‍යාව සම්බන්ධ තෘෂ්ණාව. අපි ඒකත් ඇති කරගෙන දුක කෙලවර කරගන්න. ඔන්න පළවෙනි විදිය. හරි? ඊළඟ දෙක. දැන් ඔන්න දැන් කර්මය. ඇයි මේක කම්මපත වාර කියන්නේ? ඒ කර්මනේ අකුසල් කුසල් කර්මනේ වට කියන්නේ නේද? ඒ කර්ම මුල් කරගෙන අකුසල් කුසල් මුල් කරගෙන කෙනෙකුට දෘෂ්ටිය සම්මාදිට්ඨිය ඇති වෙනවා. එතුණෙන් පස්සේ වෙන දේ තමයි දැන් මම කිව්වේ. දෙවෙනි විදිය. ඊතනකො දැන් මේක අහන්නේ හාමුදුරුවෝ මෙහෙමයි. දැන් මේක කිව්වම සමහර හාමුදුරුවෝ කියනවා මේකත් මදි ටිකක් තේරෙනවා මදි කියලා. සමහර අය ඉන්නවනේ. ඊළඟ මෙහෙමයි කියන්නේ. සාධාවසෝති කෝතේ බික්ඛු ආයස්මතෝ සාරිපුත්තස්ස භාසිතං. ඉතින් හාමුදුරුවෝ කිව්වා ඒක හරි කියලා. මේක හොඳයි මේ කියපු කතාව. අභිනන්දිත්වා අනුමෝදිත්වා. එතකොට ඒක සතුටු වෙලා අනුමෝදන් වෙලා ආයස්මන්තං සාරිපුත්තං උත්තරින් පඤ්ඤං ආපුච්චු. තවත් ප්‍රශ්නයක් ඇහුවලු. මොකද ප්‍රශ්නේ? සියාපනාවසෝ අඤ්ඤේපි පරියායෝ යථා අරිය ශාවකෝ සම්මාදිට්ඨි හෝති. එම්බල කියනවා. තව විදියක් නැද්ද මේක තේරුම් ගන්න? දැන් මම මේක හරි ලස්සනයි. මේකෙන් කියන්නේ එකම පුද්ගලයෝ පිරිසක් බණ අහන්නේ මේ විවිධ පුද්ගලයෝ ඉන්නවනේ. විවිධ පුද්ගලයෝ මේක තේරුම් ගන්න විවිධ විදියට. ඒ නිසා මේ ස්වාමීන් වහන්සේලා මෙතන එයාට තේරුණා මේ ඒ අයින් ප්‍රශ්නයක් මතුවලා මේ තව විදියක් නැද්ද මේක තේරුම් ගන්න. දැන් මේක විතර දැන් අපෙත් බක්කයි හිතන්න ඕනේ මේක බණක් අහලා හැමදෙනාටම තේරෙන්නේ නැහැ. වෙන්න බෑනේ. මේ සංසාර ගමනක් ආපු අපි කවුරුත් අපිට එහෙම තේරෙන්න බෑ. සමහරලාට තේරෙයි. එහෙම තේරෙන්නේ නැහැ කියන එක කිසිම ගැටලුවකටපත් වෙන්න ඕන දෙයක් නෙමෙයි. අපි ඒක අහන්න ඕන. වෙන විදි හොයන්න ඕන. දෙවෙනි විදියක් ඇහුවා. සරියුත් හාමුදුරුවෝ පෙන්වු කරා දෙවෙනි විදිය. ඒකට අපි කියනවා ආහාර ක්‍රමය. දැන් මේ ගිය සතියේ බ්‍රහස්පතින්දා සාකච්ඡාවට සම්බන්ධ වෙච්ච දන්නවා. අපි ආහාර කතා කරා. ආහාර වර්ග හතරක් ගැන බුදුදහමේ. මොනවද ඒවා? කබලිකාර ආහාරය, පස්ස ආහාරය, මනෝ සංචේතන ආහාරය, විඥාන ආහාරය. මොනවද පින්වත් මේවා? අපි කන කෑම ඔක්කොම කබලිකාර ආහාරය. කැබලි කන ආහාර. ඒක තියෙනවා රළු ආහාර, ඒ වගේම සූක්ෂම ආහාර. රළු ආහාර කන්නේ අපි මේ ලෝකේ ඉන්න සාමාන්‍ය සත්ත්වෝ. මේ ඇඟක් දරන අය. කාමයට බරයි ඒ කට්ටිය ගොඩක්. රළු ආහාර කන අය කාමයට බරයි. ඒ වගේම සූක්ෂම ආහාර කන්නේ දෙවිවරු ගන්න බ්‍රහ්මයෝ. මොකද ඒගොල්ලන්ට හරි සියුම් ඇඟවල් තියෙන. ඒගොල්ලන්ට ගන්න බෑ ඔය ලොකු දැන් බත්තරව මේව. ඒවා රළු ආහාර. නේ?
පිටි වර්ග, රළු ආහාර. ඒගොල්ලන්ගේ ඇඟවල වලට ඔරොත් දෙන්නේ නැහැ ඒවා. ඒවා කෑවම මිනිස්සු කාමයට බර වෙනවා. නේ? දැන් කෑම වැඩිපුර කෑමත් එහෙමද නේද? කෑමත් එක්ක කෑමේ ඕජාවත් එක්ක කාමයට බර වෙනවා. දෙවිවරුන්ගේ ආහාර ඒගොල්ලෝ බොහොම අර අපි කියන්නේ සුදා භෝජන කියලා. ඒවයින් කියන්නේ මේ බොහෝම ඒක සමහර ලික්විඩ් වෙන්න පුළුවන්. ඒ වගේම බොහොම මේ සියුම් ආහාර, කර්කශ ආහාර නෙමෙයි. කබලික ආහාර. දෙක පස් ආහාරය, ස්පර්ශ. දැන් පින්වත්නි අපි මේ අපිට තියෙනවා බොඩිස් දෙකක්. ෆිසිකල් බොඩි අපි කියනවා කබලික ආහාරය. අපි කවුරුත් මේ ශරීර සත්තු අපි ඔක්කොම කැම ටිකක් කනවා. ඒ වගේ මෙන්ටල් බොඩි එකක් අපිට තියෙනවා. මානසික ශරීරයක්. අපි එකට කියනවා ස්පර්ශ. අපි ස්පර්ශ හදා ගන්න ඕනේ. රූප වලින්, ශබ්ද වලින්, ගන්ධයන්ගෙන්, රසයෙන්, ස්පර්ශයෙන්, සිතිවිලි වලින් අපිට ස්පර්ශ තියෙනවා. ඒව අපිට ඕන මේ ජීවත් වෙන්න. ඒක වරදවා කෙනෙක් කරගන්න පුළුවන්. නමුත් සාමාන්‍යයෙන් අපිට ඒ ස්පර්ශ අවශ්‍යයි. නේ? දැන් මෙතනත් ඇවිල්ලා ඔබගේ ස්පර්ශ, ඔබ කැමති ස්පර්ශ මොකද? දැන් මොනවද මේ? ශබ්දනේ. ශබ්ද. දැන් මේ අහන්නේ ධර්මයේ නැමැති ශබ්දේනේ. ඒකට ඔබ ඒ ස්පර්ශය ඔබට ඕනලා තියෙනවා. ඉතින් තිබුණානේ මෙහෙම අහන්න නැතුව ගිහලා පොතක් බලන්න. එතකොට ඒකට එතන තියෙන්නේ රූපය කියන මේ ස්පර්ශය. නේ? ඒක නෙමෙයි දැන් මෙතන ශබ්දය කියන ස්පර්ශය ගන්න ඕනේ. ඉතින් ඒ වගේ මිනිස්සු යනවා. තව ටිකක් ගියයින් පස්සේ සමහර ලාවට හඳුන් බුරක් පත්තු කරලා පුදුහාරට වෙන්න පුළුවන් කොහේ හරි එතන ස්මෙල් එක වශයෙන් ගන්නවා ස්පර්ශය. තවත් සමහර ලාවට කැම ටිකක් කාලා ප්‍රත්‍යවේක්ෂා කරලා අපිට පුළුවන් ආහාරය ස්පර්ශයක් වෙනවා. තව ටික වෙලාවක් ගියයින් පස්සේ හොඳට දැනගෙන ඉඳගෙන එතන ස්පර්ශයේ තියෙක කාමයේ ගොඩක් වෙලාවට නේ ඉඳ ගන්න ගියාම අර ඉන්නේ කාමයේ වැඩි. ඒ වගේම සිතිවිලි ගත්තොත් සිතිවිලි ධර්මයේ සම්බන්ධ සිතිවිලි හිතලා අද පුසිල් ගන්නවා මේ වෙලාව. එතන ස්පර්ශය වුණ අපිට. මෙන්ටල් බොඩි එකට ඕන. දෙවෙනි ආහාරය. තුන්වෙනි ආහාරය මනෝ සංචේතන ආහාර. ඒ කියන්නේ චේතනාව. අපි දන්නවා කර්මයේ සිද්ධ වන්නේ චේතනාව හරහා පමණයි. එතකොට ඔබ අපි කිව්වොත් දැනගෙන යමක් කරනවා නම් දැනුවත්ව යමක් කරනවා නම් එය මනෝ සංචේතන. ඒකක් ඕන අපිට. ඒ මොකටද අපිට ඕනේ ඒක? මේ ජීවිත වලට නෙමෙයි අපිට නෙමෙයි ඕන. දැන් අපිට ඕනේ නැහැ අත්‍තරම දැන් මේ ධර්මය පුරුදු පුහුණු කරන්න හැට ඒක ඕනේ නැහැ. නමුත් ධර්මයේ දන්නේ නැති මිනිස්සුන්ට ඒක අවශ්‍ය වෙනවා. ඇයි? ඒ සංසාර ගමන යන්න කාම ලෝකවල උපදින්න, රූප ලෝකවල උපදින්න, අරූප ලෝකවල උපදින්න. ඇයි දැනුවත්ව වැඩක් කරාමනේ කර්ම හැදෙන්නේ. එහෙම නේද? දැන් චේතනාහම් බික්කවේ කම්මම වදාමයි. එතකොට දැනුවත්ව කරන හැම වැඩකටම කර්ම හැදෙනවා නම් ඌව විඳින්නත් කාලයක් තියෙනවා. ඌව විඳින්න තැන්වල උපදින්නත් ඕන. අන්න මනෝ සංචේතනාහාර. අශෘතවත් පෘථග්ජන මිනිසුන්ට වෙන ප්‍රශ්න. දැන් මේ ශ්‍රුතවත් ශ්‍රාවකයා ආර්ය ශ්‍රාවකයා දන්නවා මේ කර්ම හදාගන්න හොඳ නෑ සංස්කාර. මේවා කොහෙදී හරි අපිට භුක්ති විඳින්න වෙනවා. මහා කරදරයක්. සංස්කාර අඩු කරගෙන තාම ඉක්මනින් වහ මෙතෙන්ට පැමිණෙනවා. සෝවන් මාර්ගයට හෝ ඵලයටනේ. අන්න එහෙම අපි හිත. කෙසේ වුවත් අපි ඒ ආහාරයත් අපට නොදැනුවත්ව ගන්නවා. අපි ආර්ය ශ්‍රාවක මට්ටමේ මිදෙන අවස්ථා තියෙන්න පුළුවන්. කාමයට බර වෙන අවස්ථානේ. එතකොට මනෝ සංචේතන ආහාරය. ඊළඟට කියනවා අන්තිම ආහාරයට කියන්නේ අපි විඥාන ආහාර. විඥාන. ඔව් භවංග විඥානයක් අපිට තිබෙනවානේ. දැන් මේ මේ භවංග විඥානය අපි ඇඟේ තියෙනවා. ඔය හැත්තන්ක. ඒතර මේ විඥානය මරුණම් අපි මරුණා කියන්නේ ඒක යනවා අයින් වෙලා යනවා නේ. ඒතර භවංග විඥානය එයි අපට අවශ්‍ය වෙන්නේ. ඒ නාම රූප හදාගන්න. ඒකත් ආහාරයක්. මේ විඥානය ආහාර වෙනවා නාම රූප. දැන් මේ අපි ඇයි මේ අපේ ඇඟ හැදුනේ? නාම රූප හැදුනේ ඇයි අපිට දැන් මේ වෙලාවේ? ඇයි භවංග විඥානේ නතර කරලා නැහැ? එහෙම නේද? මේ සංසාර ගමනේ ආපු භවංග විඥානීය රහත් වෙලා ඒක නැති කරගත්තේ නැහැ. දැන් මොකද වෙන්නේ? නාම රූප හැදෙනවා. දැන් මේ ජීවිතෙත් නැති කරගත්තේ නැත්නම් ආයේ තව නාම රූප හැදෙනවා. සතෙක් වෙන්න පුළුවන්, පෙරේතෙක් වෙන්න පුළුවන් නේ. ඕනම වෙන්න. ඒ නිසා ආහාර වර්ග හතරයි. කබලිකාර ආහාරය, පස් ආහාරය, මා ප්‍රාණපෑම, ඊළඟට මනෝ සංචේතන ආහාරය, ඊළඟට විඥාන ආහාරය. දැන් මෙතන මේ සරියුත් හාමුදුරු කොහොමද මේක සම්බන්ධ කරන්නේ සම්මාදිට්ඨියට? උන්වහන්සේ පෙන්වන්න කරනවා කවුරු හරි කෙනෙක් මෙන්න මේ ආහාර මොනවද? මේ ආහාර ඇති වෙන්නේ කොහොමද? මේ ආහාර නැති වෙන්නේ කොහොමද? මේ ආහාර නැති කරන පාර මඟ හොයාගන්නේ. දන්නවනම් එයා ඔන්න සම්මාදිට්ඨියපත් වෙනවා. මොකද්ද මේකේ හේතුව? අපි කවුරුත් දන්නවා. අපි එදා කතා කරා බ්‍රහස්පතින්දා මේ ආහාර ඇතිවන්නේ තණ්හාව නිසා. තෘෂ්ණාව නැති කරගන්න පුළුවන් නම් ඒ අවබෝධය තියෙනවා නම් ඒ වගේම මේ ආහාර
වල නිරෝධය මොකද්ද? තෘෂ්ණාවෙම නිරෝධය. තෘෂ්ණා නිරෝධය තමයි ආර්ය අෂ්ටාංගික මාර්ගය නේ. ඒක තමයි තෘෂ්ණාවේ තිබෙන පාර. එතකොට නිවනටපත් වීම තමයි අපි දන්නවා නිවනටපත් වීම තමයි එහි තිබෙන නිරෝධය. නිරෝධයට යන පාර තමයි ආර්ය අෂ්ටාංගික මාර්ගය. දැන් කවුරු හරි කෙනෙක් දන්නවනේ මේ ආහාර හතර තියෙනවා අපි කාට මේ ආහාර හතරෙන් මේ ආහාර හතරට හේතුව මොකද්ද? තෘෂ්ණාව. ඒක නැති කිරීම මොකද්ද? නිර්වාණය. ඒක නැති කරන මඟ මොකද්ද? ආර්ය අෂ්ටාංගික මාර්ගය. ඒක දන්නවනම් ඒ අවබෝධ තිබෙනවා නම් එපමණකින් යා සම්මාදිට්ඨිය තියනවා කියලා යාට අපිට කියන්න පුළුවන්. පළවෙනි එක වුණ කම්මපත වාරය කුසල සම්බන්ධ කරන් කුසල අකුසල. දෙවෙනි එක වුණ ආහාර වාරය කියලා අපි කියනවා. තුන්වෙනි එක අපි කියනවා සච්ච වාරය. සච්ච වාරය කියලා කියන්නේ කාට හරි පුළුවන් නම් ආර්ය සත්‍ය හතර නැත්නම් අපි කියන චතුරාර්ය සත්‍යයට හේතුව හොයන්න එහි චතුරාර්ය සත්‍යයෙන් පළවෙනි එක ඒකේ චතුරාර්ය සත්‍යය ඉස්සෙල්ලා ඒකේ දුක වඳුනගන්න ඒ දුකට හේතුව හොයාගන්න ඒ දුක නැති කිරීම හොයාගන්න එහි මාර්ගය හොයාගන්න එතනක් තිබෙන්නේ එයා සම්මා දිට්ඨියට පැමිණෙනවා කියන එකයි. දැන් අපි දන්නවා කෙටියෙන්ම මේක අපි ගොඩක් කතා කරනවා වෙනස් සූත්‍රවල ධම්මචක්කප්පවත්තන වගේ සූත්‍රවල අපි දන්නවා දුක කියලා කියන්නේ ඉපදීම දුක, වයසට යන එක දුක. වයසට යන එක නෙමෙයි අපි කියන්නේ මේක කියන්නේ දි รา යාම. දැන් අපි සමහරවිට අවුරුදු 25 30ක් විතර වෙනකොට අපි දි รา ගෙන යනවානේ ටික ටික. අපිට පේනවා ඉස්සර වොෂ්රූම් එකේ නාන්න නැති කෙනා, ගොඩක් වෙලා නාන්න නැති කෙනා, මූණ බලන්න නැති කෙනා අවුරුදු 25 30ක් යනකොට වොෂ්රූම් එකේ එළියට ගන්න බෑනේ. එහෙම වෙනව නේද? වොෂ්රූම් එකේ ඉන්නේ යා. මොකද යාට පේන්න ගන්නවා. දැන් හැම රැලි වැටිලා මෙතන හදා ගන්න, අතන හදා ගන්න. වයසට යන්න ඕක වැඩි. නේ? ඉතින් ඒ නිසා වෙලා තියෙන්නේ මිනිස්සුන්ට දි รา යාම සමහර කට්ටියට ගන්නත් බෑ. තමන්ගේ මානසිකත්වයට. නිසා ඉපදීම දි รา යාම අසනීප වෙන එක, මරණයටපත් වෙන එක, ශෝකය, පරිදේවී කියන්නේ හඬා වැළපීම, දුක කියන්නේ කායික දුක, දෝමනස්ස කියන්නේ මානසික දුක, උපායාස කියන්නේ බලාපොරොත්තු සුන්වීම. අපි කියන්නේ ඩිස්පෙයර් කියන එක. ඒ වගේම යම් පිච්ඡක් නලපති තම්පි දුක. අපි ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් මේ. යමක් බලාපොරොත්තු වෙනවා ලැබෙන්නේ නැහැ. දැන් හොඳට හොයලා බලන්නකෝ. ජීවිතේ අපි ගොඩක් බලාපොරොත්තු වෙච්ච ඒවා අපිට හම්බුණා. හම්බෙච්ච ඒවා ඉතින් අපිට වැදගත් තමයි. නමුත් ගොඩක් බලාපොරොත්තු වෙච්ච ඒවා අපි එක පැත්තකට දැම්මොත් අපිට ගොඩක් දේවල් හම්බ වෙන්නේ නැති වෙනවා. ඒක අපේ වැරද්දක් නෙමෙයි. ඒක තමයි දුක කියන්නේ. දුක කියන්නේ ඒකයි. දුක කියන්නේ අපි හිතන හැම දෙයක්ම සිද්ධ වෙන්නේ නැහැ හැමතිස්සෙම. ඒක දකිනවනම් ඒක කෙනෙක් හරියට දකිනවනම් අර කෙනෙක් හිතනවා නම් බලාපොරොත්තු වෙන හැම දෙයක්ම හම්බ වෙනවා කියලා එකෙන් සතුටක් ලැබෙනවා නම් ඒ සතුටට වඩා ඒ අවබෝධ කරගන්න එක ලැබෙන්නේ නැති එක සමහරවිට ලැබෙන එක ඊට වඩා ඒක සතුටක් කියලා කියනවා අවබෝධය. සංකිට්ඨේන පංච උපාදානස්කන්ධා දුක්ඛ කියනවා පංච උපාදානස්කන්ධේම දුක. කියන්නේ පංචස්කන්ධෙට ඇලෙන එක දුක. උපාදාන කිරීම. රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පහට ඇලෙන එක. ඒක දුක. කාට හරි පුළුවන් නම් මේ දුක තේරුම් ගන්න. මේ දුක කියන්නේ මොකක්ද? දුකට හේතුව තෘෂ්ණාව. පුනර්භවය හදන කාම තෘෂ්ණාව, භව තෘෂ්ණාව, විභව තෘෂ්ණාව. අපි දන්නවා කාම තෘෂ්ණාව කියන්නේ පංචකාමයේ තිබෙන ආසාව. ඒ වගේම භව තෘෂ්ණාව කියලා කියන්නේ සංසාරේ තව කරක් ගන්න තියෙන ආසාවනේ සමහර ඉන්නව නේද? දිව්‍ය ලෝකවල ඉපදිලා ආයි මනුස්ස ලෝකෙට ඇවිල්ලා නේ එහෙම. ඒක තෘෂ්ණාව. ඒක බුද්ධ ආගම නෙමෙයි. ඒක භව තණ්හාව. නේ? සංස්කාර හදාගෙන රිස්ක් එකක් කරන් යන්න හදනවා එළියට. හොඳට වැඩි? ආරම භයානක වැඩක් ඒ වැඩි. ඊළඟට විභව තණ්හාව මේ ජීවිතේ විතරයි තියෙන්නේ මෙතනින් එහාට මොකුත් නැහැ. ඒක ඉතින් අර වෙනත් ආගම් වල කියන බොහොම නිහිලිස්ටික් නාස්තික අදහසක්. ඒතර කෙනෙක් වැරදි වැඩ කරන්න පුළුවන්. ඒක දුකට හේතුව. තෘෂ්ණාව. දුක නැති කිරීම මේ තෘෂ්ණාව බැහැර කර ගැනීම. නිවන. ඒකට පාර ආරෂ්ඨායකම. ඔන්නේ හතර කෙනෙකුට තේරෙනවා නම් එතන ඒ කෙනාට අර මුල් දෙක තේරෙන්නේ නැත්තම් මේක තේරුණත් එයාට සම්මාදිට්ඨිය පහළ වෙනවා. තුන්වෙනි අවස්ථාව. හතර දැන් කිව්වා කම්මපත වාරය, දෙක ආහාර වාරය, තුන සච්ච වාරය, හතර ජරා මරණ. ජරා මරණ කියන්නේ ජරාව කියන එක විස්තර කරනවා. මම ටිකක් ඉක්මන් කරන්නම් වෙලාවේ පොඩි වෙනසක් තියෙන නිසා.
සරල මම හේතු කියලා යන්න ඉස්සරහට ජරා මරණ පිළිබඳ කවුරු හරි අවබෝධයක් වෙන්න ඕන. ඒකේ හේතුව හොයාගන්න. ඇයි අපට ජරා මරණ හැදෙන්නේ? ඇයි අපි දි รา ගෙන යන්නේ? ඇයි අපි මරණයටපත් වෙන්නේ? ඉපදිච්ච නිසා. අපි කියන උප්පත්ති භවයක් තියෙන හින්දා. අන්න ඒක තේරුම් ගන්නවා නම් එතනත් එයාට සම්මාදිට්ඨිය තියෙනවා. ඒ හතර ජරා මරණ. පහ ජාතිවාණය. ඇයි අපි උපදින්නේ? ඇයි අපි මේ උපදින්නේ? ඉපදෙන්නේ ඇයි අපි? ඉපදෙන්නේ ඒකට හේතුවක් තියෙනවා. ඒකට හේතුව තමයි මොකද්ද? මෙතන පෙන්වන්න කරනවා. ඔව්. එතකොට ජාති සමුදයෝ භව නිරෝධා නේද? එතකොට අපි දන්නවා මේ ජාතිය ඇතිවන්නේ කර්මය නිසා නේ, භවයෙන් හින්දා කියන එක නේ. භවය නිසා අපට ජාතිය ඇති වෙනවා. භවයක් අපි භවය අවසන් නොකරපු නිසා විවිධ ජාති වලට අපි යනවා. ඒ ජාති කියලා කිව්වන් පස්සේ දැන් තියනවානේ සත්ත්ව ජාති, මේ මිනිස්සෙක් වෙන්න පුළුවන්, දේව ජාතිනේ. එහෙම. ඒතර ඒ ජාතිය උප්පත්තිය ඇතිවන්නේ භවය නිසා. භවය අපි නවත්තපු නැති නිසා. ඒතර ඒක තේරුම් ගන්නවනම් එතන සම්මාදිට්ඨියට පහළ වෙනවා. ඒතර අර කාරණා හතරම නැතත් මේක තිබ්බත් එයාට සම්මාදිට්ඨිය තියෙනවා. ඒ පහ. එතන 6 භවවාරේ. ඇයි මේ භවය ඇතිවන්නේ අපිට? දැන් ජාතිය ඇති වුණා, ජරා මරණ අරම ඔක්කොම. දැන් බලන්න ඇයි මේ භවය ඇතිවන්නේ? ඒකට හේතුවක් තියෙනවා. භවය ඇතිවන්නේ පින්වත්නි. ඒකට හේතුව තමයි මොකක්ද? උපාදාන. උපාදාන කරන හින්දා. ඇයි අපි මේ භවය කියන්නේ? උපාදාන කරනවා. නේද? කුම්බීල ග්‍රහණය. කිඹුලෙක් සතෙක් අල්ලගත්තා වගේ නේ. ලේසි නෑ වැඩේ ඈ. අපේ උපාදාන කිඹුලන්ට වඩා දරුණු උපාදාන අල්ලගත්තම අතාරින්නේ නෑ. කිඹුල නම් අතාරින්නත් පුළුවන්. සමහරවිට කුම්බීල ග්‍රහණය කියලා මේකට කියන්නේ සාමාන්‍ය. කියන්නේ මේ සතෙක් අල්ලගත්තා වගේ. නිසා අපි මේ භවයේ ගමන් කරන්නේ ඇයි? ඒකට හේතුව තමයි ප්‍රධාන හේතුව තමයි උපාදාන කරන නිසා. අපි උපාදාන කරනවා දේවල්. කාමයේ උපාදානය කරනවා, භවයේ උපාදානය කරනවා, දෘෂ්ටි උපාදානය කරනවා නේ, අත්වාද උපාදානය කරනවා නේ. ඒක නිසා ඔන්න කෙනෙකුට තේරෙනවා නම් මම මේ භවගාමී ගමනක ඉන්නේ උපාදාන මට තියෙන හින්දා. ගියාත් මොලක් මේ ආත්ම. අන්න එතන ඒ පමණකින් යාට සම්මාදිට්ඨිය තියෙනවා. ඒක 6. 7 උපාදාන වාරය. උපාදාන ඇතිවන්නේ කොහොමද? ඇයි උපාදාන වලට අපි යන්නේ? ඒකට හේතුව මොකක්ද? ඒකට හේතුව තමයි තණ්හා පත්‍ය උපාදාන. තෘෂ්ණාව නිසා. උපාදාන ඇතිවන්නේ තණ්හාව නිසා. මේ තණ්හාව පින්වත්නි විස්තර කරනවා. පැහැදිලිවම මේ දැන් ගොඩක් කට්ටිය මේක ඊළඟ එකේ කියන්නේ පටිච්චසමුප්පාදේ කියන තෘෂ්ණාව කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා නෙමෙයි. ඒක ඇවිල්ලා ඒකට කියන්නේ රූප තණ්හා, ශබ්ද තණ්හා, ගන්ධ තණ්හා, රස තණ්හා, ඊළඟට පොට්ටබ්බ තණ්හා, ධම්ම තණ්හා කියලා. ඒ පටිච්චසමුප්පාදේ කතා කරන්නේ දුක් ගොඩ කියන එක. දැන් සාමාන්‍යයෙන් අපි තෘෂ්ණාව කියන්නේ කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා. ඒ කියන්නේ අර හයේ එකතුව තමයි කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා. එහෙනම් උපාදාන අපට ඇතිවන්නේ ඇයි? තෘෂ්ණාව නිසා. කෙනෙකුට ඒක තේරුම් ගන්න පුළුවන් නම් එතනින් එයාට සම්මාදිට්ඨිය තියෙනවා. මේ තේරුම් ගන්නවා කියන්නේ නිකන් මේ වාචික තේරුම් ගැනීමක් නෙමෙයි. හරිද? වාචිකව දැන් මේ වාචික අර්ථයක් නෙමෙයි. මේක ටිකක් ඔළුවට හරියට තේරෙන තැනකටපත් වෙන එක. තමන්ගේ සාමාන්‍ය චින්තනයට හරියට තේරෙන්න ගන්න එක. මේ නිකන් අර වැදගෙන මේක මෙහෙමයි කියලා හිතන එක නෙමෙයි. ඊට එහා ගියපු තමන්ගේ සාමාන්‍ය චින්තනයට මේක හරියට ස්ථාවරව සම්බන්ධ වීම තමයි මේ තේරෙනවා කියන්නේ. දැන් 7 තමයි උපාදාන වාරය. 8 තණ්හා වාරය. ඒ කියන්නේ තෘෂ්ණාවට හේතුව හොයාගන්නේ. තෘෂ්ණාවට හේතුව මොකද්ද? වේදනාව. ඇයි අපට තණ්හාව ඇතිවන්නේ? අපි මේ වේදනාවන් විග්‍රහ කරන්න යාම, ෆීලිංගස් කියන ඒවා විග්‍රහ කරගන්න යාම. මොනවද වේදනාව? වේදනාව කියන්නේ විශාල අදහසක්. දැන් අපි දන්නවා සාමාන්‍යයෙන් මේ තෘෂ්ණාව මෙතන පැහැදිලි කරනවා රූප තණ්හාව, රූපයට තියෙන තෘෂ්ණාව, ශබ්දවල තෘෂ්ණාව, ගන්ධ සුවඳ තියෙන තෘෂ්ණාව, ඊළඟට රසත තියෙන තෘෂ්ණාව, ඊළඟට පහතට තිබෙන තෘෂ්ණාව, ඊළඟට සිතිවිලි වල තියෙන තෘෂ්ණාව. ඒ තෘෂ්ණාව නැතිවන්නේ වේදනාවන්, ෆීලිංගස්. අපි කියන ප්ලසන්ට් ෆීලිං හොඳ ඒවා, අන්ප්ලසන්ට් පේන්ෆුල් ඒවා, නියුට්‍රල්. මේවට තිබෙන දැඩි ආසාව නිසා තමයි අපට තණ්හාව ඇතිවන්නේ. ඒක තේරුම් ගන්න පුළුවන් නම් එපමණකින් සම්මාදිට්ඨිය ඇති වෙලා. ඒක 8 වෙනි එක තණ්හා වාරය. 9 වේදනා වාරය. ඇයි වේදනාව ඇතිවන්නේ?
ස්පර්ශ නිසා නේ ඇහැට ස්පර්ශ තියෙනවා කනට නාසයට දිවට ශරීරයට මනසට මේ ඔක්කොම ස්පර්ශ නේ ඒ නිසා තමයි අපට වේදනාවක් ඇතිවන්නේ දැන් ස්පර්ශ ඒක තේරුම් ගන්න පුළුවන් නම් එයාට සම්මාදිට්ඨිය පහ ඊළඟට ඇයි අපට ස්පර්ශ ඇතිවන්නේ සලායතන නිසා ඇහැ කියන ආයතනය නහය මේ කන කියන ආයතනය නහය කියන ආයතනය දිව කියන ආයතන මේ ඔක්කොම සෙන්ටර්ස් දැන් අපි සෙන්ටර්ස් කියලා කියන්නේ මේ එළියේ තියෙන ලොකු ආයතනනේ ලොකුම ආයතන ටික තියෙන්නේ අපි ගාව. ඉතින් ඒවා හරියට පාලනය නොකර ගැනීම නිසා තමයි අපිට වේදනාවක් ඇති ස්පර්ශ ඇතිවන්නේ. ඊළඟට ඒක 10 11 සලායතන. ඇයි සලායතන ඇතිවන්නේ? සලායතන වලට හේතුව මොකක්ද? බලමු පරිසම්පාදේ. අවිජ්ජා පත්‍ය සංඛාරා සංඛාර පත්‍ය විඥානං විඥාන පත්‍ය නාම රූප නාම රූප පත්‍ය සලායතන. අන්න නාම රූප නිසා තමයි සලායතන ඇතිවන්නේ. ඒ කියන්නේ මේ නාමයක් රූපයක් තියෙන හින්දා තමයි ඒව ඇතිවන්නේ. ඒක තේරුම් ගන්න පුළුවන් නම් සලායතන වාරේ හරහා යාට සම්මාදිට්ඨියක් එනවා. ඇයි නාම රූප ඇතිවන්නේ? විඥාන පත්‍ය නාම රූප. අන්න ඒ කියන්නේ විඥාන මේ භවංග විඥාන නිසා තමයි යාට නාම රූප හැදෙන්නේ. නේ? අපිට විඥානයක් තියෙනවා දැන් මේ නැරලා යන විඥානයක් ආපු ඒ නිසා ඒ විඥාන 14 සංඛාර. ඇයි අපිට සංස්කාර ඇතිවන්නේ? අවිජ්ජා පත්‍ය සංඛාර අවිද්‍යාව නිසා. සංස්කාරය කියන්නේ මොනවද මෙතන? මෙතන කියන සංස්කාර පටිච්චසමුප්පාදේ සංස්කාර අර රූප වේදනා සංඥා සංකාර නෙමෙයි. මෙතන කියන්නේ කාය සංකාර, වචී සංකාර, මනෝ සංකාර. ඒ තුන ඇතිවන්නේ අවිද්‍යාව නිසා. 15 අවිජ්ජා වාරය. ඇයි අපට අවිද්‍යාව ඇතිවන්නේ? සමහරු මේකට හේතු හොයාගෙන නැතුව ඇති. අවිද්‍යාව ඇතිවන්නේ ඇයි? ඒකට ප්‍රධාන හේතුව තමයි අවිද්‍යාව ඇතිවන්නේ ආශ්‍රව නිසා. මතක තියාගන්න අවිද්‍යාවටත් හේතුවක් තියෙනවා. අපි කියනවා ආසව සමුදයෝ අවිජ්ජා කියලා. ඉතින් එතකොට ආශ්‍රව නිසා තමයි ඉතින් අවිජ්ජා සමුදය ආසව සමුදය. ඒතර ආශ්‍රව නිසා කාම භව ආදී ආශ්‍රව නිසා තමයි අපිට අවිද්‍යාව අපිට ප්‍රධානම දේ පින්වත්නි නැති කළ යුතු වන්නේ ආශ්‍රවයි. ආශ්‍රව නැති කරගත්තම මේකක්වත් ඉස්සරහට යන්නේ නැහැ. එහෙනම් ඔබට දැන් 16 ආකාර විදියක මම සම්මාදිට්ඨිය පැතිපෙන්නවා. ඉතින් මේ පෙන්නුවේ ඔබට අදහසක් ගන්න කොහොමද සම්මාදිට්ඨිය කියන්නේ එක විදියකට කෙනෙකුට තේරෙන එකක් නෙමෙයි. ක්‍රම 16ක් තියෙනවා. එයාට 16කින් එකක් වෙන්න පුළුවන්, දෙකක් වෙන්න පුළුවන්, 10ක් වෙන්න පුළුවන්, 16ම වෙන්න පුළුවන්. එයාට සම්මාදිට්ඨිය තේරෙනවා. අන්න ඒක තමයි අද කතා කරපු කාරණාව. සම්මාදිට්ඨිය කොහොමද එක එක්කෙනාට වටහා ගන්න පුළුවන් කියන්නේ. දැන් අපිට විනාඩි මම හිතන්නේ 5ක 6ක කාලයක් අපිට පුළුවන් ප්‍රශ්න වලට උත්තර දෙන්න. කාටද ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න මේ සමග. ටිකක් ගැඹුරුම තැන බොහොම ගැඹුරුම තැනක් මම හිතනවා ඒක තේරුම් ගන්න හම්බ වෙනවා නේ දෙයක්. වෙන හැමදාම අහන්නේ සම්මාදිට්ඨිය කියලා මොකක්ද දන්නේ නැහැ නේද? අද මම හිතනවා මේක 16 ආකාරව ඉගෙන ගත්තා සම්මාදිට්ඨිය. හොඳයි ප්‍රශ්න තිබුණා නම් අහන්න. මොකද අපිට වෙලාව සීමිතයි. අපි 10:45ට අවසන් කරන්න ඕන විනාඩි 11ක්. භවය ඇති වෙන්නේ කර්මානුරූප අනුවද? පොඩ්ඩක් ඇහෙන එක ටිකක් ඉන්න බලන්න. හරි දැන් අහන්න බලන්න. භවය ඇති වෙන්නේ කර්මානුරූප අනුවද? භවය ඇතිවන්නේ කර්මානුරූප අනුවද? කර්මානුරූප අනුව. අපි බලමු භවයට හේතුව මොකක්ද කියලා. අවිජ්ජා පත්‍ය සංඛාරා සංඛාර පත්‍ය විඥානං විඥාන පත්‍ය නාම රූපං නාම රූප පත්‍ය සලආයතනං සලආයතන පත්‍ය ඊළඟට සලආයතන පත්‍ය පස්සෝ පස්ස පත්‍ය අවිජ්ජා පත්‍ය සංඛාරා සංඛාර පත්‍ය විඥානං විඥාන පත්‍ය නාම රූපං නාම රූප පත්‍ය සලආයතනං සලආයතන පත්‍ය පස්සෝ පස්ස පත්‍ය වේදනා වේදනා පත්‍ය තණ්හා තණ්හා පත්‍ය උපාදාන උපාදාන පත්‍ය ජාති අන්න ජාතිය එතකොට ජාතිය ඇතිවන්නේ උපාදාන ජාති පත්‍ය භව අපි කතා කරේ එහෙමයි. එතකොට භවය ඇතිවන්නේ අපිට පැහැදිලිව මෙතන කියපු විදිහට නැවතත් මම ටෙක්ස්ට් එකෙන් බලලා කියන්නේ හරියටම
උපාදාන නිසා තමයි භවය ඇතිවන්නේ. පැහැදිලිවම කිව්වා. උපාදාන පත්‍ය භව. උපාදාන කරන නිසා. දැඩිව ගන්න හින්දා. ඕනම දෙයක් දැඩිව ගන්න හින්දා. කාමයක් දැඩිව ගන්නවා. ඔව්. ඒතර අපිට දැඩිව නොගැන එහෙම නැතුව ගන්නත් පුළුවන්. පුළුවන්. දැන් කාමයේ පාවිච්චි කරන්න පුළුවන් අල්ලගන්න නැතුවනේ. පුළුවන් නේද? පුළුවන්. දැඩිව ගන්න නැතුව පාවිච්චි කරන්න පුළුවන් දේවල්. ඊළඟට හාමුදුරනේ මේ 16 වෙනි එකට ඇති වෙනකට හේතුව කිව්වද හාමුදුරන් මේ 16 කිව්ව ආශ්‍රව අවිද්‍යාවනේ 16. දැන් සමහර විටන් ඉන්නේ අවිද්‍යාවට හේතුවක් නැහැ කියලානේ. අවිද්‍යාවට තියෙන හේතුව අභිධර්ම කියනවා ඒ දෙක මියුචුවල්ලු. ඒ කියන්නේ අවිද්‍යාවෙන් ආශ්‍රව ඇති වෙනවලු ආශ්‍රව වලින් අවිද්‍යාව ඇති වෙනවා. ඒතර මුල් හේතුවක් නැහැ. දැන් මුල් හේතුවක් කිව්වොත් මිනිස්සු කියනවා දෙකක් තියෙනවා. ඒතර එකක් කිව්වොත් සංසාරේ එක තැනක් තියෙනවා. සංසාරේ එක තැනක් නැහැ. ඒ දෙක ආශ්‍රව වෙන්නත් පුළුවන් අවිද්‍යාව වෙන්නත් පුළුවන්. ඉතින් අවිද්‍යාවට හේතුව ආශ්‍රව කියලා තේරුම් ගන්න පුළුවන් නම් එපමණකින් යාට සම්මාදිට්ඨිය පහළ වෙනවා. සම්මාදිට්ඨිය තියෙනවා. එනිසා පැහැදිලිව කිව්වොත් මේක එක එක අයට එක එක විදිහට ගන්න පුළුවන්. ඒ නිසා අපිට කියන්න බෑ මෙන්න මෙහෙම තිබ්බොත් පමණක් එයාට සම්මාදිට්ඨිය ඇති වෙලා කියලා. 16ක් තියෙනවා. එයාට ඕනම එකක් එන්න පුළුවන් මුලට. අවබෝධයට. පහසුවට. ඊළඟට දැන් අපි මේකේ කොහෙද ඉන්නේ මේ තැන් වල දැන් අද පරිසම්පාදරම අපි කොහෙද ඉන්නේ දැන් අපි ඉන්නේ දැන් අපි ජාතියත් ලබලා ඉවරයිනේ දැන් ජරා මරණ වල ඉන්නේ මේ දැන් ඉන්නේ එතන ඊළඟට මොකද්ද වෙන්නේ ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාස දැන් එන්න තියෙනවා ඒවත් හැබැයි තියෙනවා යම් ප්‍රමාණයකට නේද ශෝකය පරිදේව කියන හඬා වැළපීම ඊළඟට ශෝක පරිදේව දුක්ඛ කියන්නේ කායික දුක ඇඟට තියෙන දුක් ලෙඩ ආරෝමේම ඊළඟට දෝමනස්ස කියන්නේ මනසට තියෙන දුක් මම හිතන්නේ ගොඩාක් තියෙනවා නේ බුදුහාමුදුරුවෝ කියනවා එක සූත්‍රයක කවුරු හරි කෙනෙක් කියන්න පුළුවන්ලු මම සතියක් නිරෝගීව හිටියා මාසයක් හිටියා ලෙඩ නැතුව අවුරුද්දක් හිටියා දෙකක් හිටියා 10ක් 12ක් 20ක් හිටියා හැබැයි රහත් නොවිච්ච කිසිම කෙනෙකුට කියන්න බැරිලු එක මොහොතක් මානසිකව නිරෝගීව හිටියා කියලා කොහොමද බුදුහාමුදුරුවෝ කියන්නේ කියන්නේ මානසිකව අපි ලෙඩ කොහොමද කෙලස් නිසා කෙලස් නැති කළ නැති නිසා අපි මානසික ලෙඩ හැම මොහොතකම ඉතින් ඒ නිසා බුදුහාමුදුරුවෝ කියනවා මනසින් නිරෝගී වන්නේ කෙලස් නැති කරපු දවසට අඩුම තරමින් ආර්ය ශ්‍රාවකෙක් වශයෙන් වැඩ කරන දවසට එතනින් එහාට ඒක අංගුත්තර නිකායේ වෙනම සූත්‍රයක් ඉතින් බැලුවම දැන් ඉතින් ආයි භවයට යන්න තමයි හදන්නේ කට්ටිය නේද? පින් අරමුණක් කරගෙන ඉතින් මහා ප්‍රශ්නයක් බැලුවා. මම මේක හැම වෙලාවෙම කියන්නේ සංස්කාර පින් උනත් සංස්කාර නෙමෙයි. පින් කරන්නේ අපි දැන් බුදුහාමුදුරුවෝ මේ හැමතැනකම කියන්නේ කුසල් කරන්න. පින් නෙමෙයි කුසල්. ප්‍රාණඝාත කරන්න එපා, අදත්තා දාන කරන්න එපා, කාමයේ වර්ධව හැසිරෙන්න එපා, බොරු කියන්න එපා. ඒ වගේම කේලම් කියන්න එපා, පරුස වචන කියන්න එපා, හිස් වචන කියන්න එපා. ඒ වගේම දැඩි ලෝභයට අනුන්ගේ දේවල් වලට ලෝභකම් කරන්න යන්න එපා, ඊර්ෂ්‍යා කරන්න එපා. ඊළඟට අනු නැති කරන සිතිවිලි ඇති කරගන්න එපා මිත්‍යා දෘෂ්ටි ඇති කරගන්න එපා. ඔය 10 තමයි අපි කරන්නේ. ඒතර ඔය 10 අපි කරනකොට පින ඒකෙම තියෙනවා. පින ඒකටම ඇටැච් වෙලා පින තියෙනවා. පින බලාපොරොත්තු වුණොත් ඔබ සංසාරයකට යන්න හිතන්නේ. දැන් ඊළඟ ජීවිතේ මම මිනිස්සෙක් වෙලා හරි අපි දන්නේ නැහැ කොහොමද කියලා. වෙන්න පුළුවන්දවත් අපි දන්නේ නැහැ. අපි ඊළඟ ජීවිත හොද කරගන්නනේ බලන්නේ. ඒතර කියන්නේ සංසාරයට යාම. කියන්නේ මොකක්ද තියෙන අපිට? භව තෘෂ්ණාව. භවේ නැති කරන්න ආසාවක් නැහැ නේ භව තෘෂ්ණාව කවුරු හරි chance එකක් ගන්නවා නම් හරි ඊළඟ ජීවිතේ ඉපදලා එතනක් නිවන් දකින්න ඒක බුදුහාමුදුරුවෝ කියනවා ඒක වැරදි අදහසක් මොකද අපිට ඊළඟ ජීවිතය ගැන කිසිම අදහසක් නැහැ බුදුහාමුදුරන්වත් කියන්නේ නැහැ මොකද අන්තිම මොහොත වෙනකොට කර්ම හැදිලා ඒව ප්‍රොසෙස් වෙලා කොහෙ යයිද කියලා
හිතාගන්න බෑ. ඉතින් මේ වැරද්දක් කියනවා නෙමෙයි. ඔබ දන්නවා කෝසල මල්ලිකාවනේ. කෝසල මල්ලිකාව අසදෘශ්‍ය මහා දාන දීලා කරන්න පුළුවන් උපරිම පින්කම් කරපු කාන්තාව අන්තිම මොහොතේ යාගේ ඔළුවට ආව නරක දෙයක්. මොකද උනේ? අපාගත වුණා. සතියකට හරි අපාගත වුණා. එහෙනම් අපි දැන් එයා සෝවාන් වුණා නම් අපාගත වෙන්නේ නැහැ. එයා සෝවාන් තත්ත්වයටපත් වුණා නම් අපාගත වෙන්නේ නැහැ. නමුත් අපාගත වුණා. මොකද හේතුව සෝවාන් වැඩ කරගත්තේ නැහැ එයා. එයා පින් දාන කර විතරයි හිටියේ. ඒක මදි. මම කියන්නේ ඒක මදි. ඒකක් කරන්න. ඒක නොකරන්න නෙමෙයි. හැබැයි ඒක නෙමෙයි වෙන්න ඕන අත්‍යවශ්‍යම දේ. ඒකත් කරගෙන අනිවාර්යයෙන්ම මේ ආර්ය ශ්‍රාවකෙක් වෙලා මේවා කියවලා මේවා තුල තියෙන එක තේරුම් ගන්න. සමහරවිට මේ පොත් රාක්කවල පොත් විතරද මේවා. ඉතින් ඒ නිසා අපි අද කතා කරේ ඒ සම්‍යක් දෘෂ්ටිය ඇති කරගෙන කොහොම හරි හිතින් දිනන්න ප්‍රඥාව හදාගෙන හිතින් දිනන්න. තව මම කාරණාවක් කියලා අවසන් කරන්න. අපිට මතකයි ගොඩක් තැන්වල තිබෙනවා මේ සමහරු බුදුහාමුදුරුවන්ට පෙන්වුම් කරනවා මේ මට දැන් සීලය පුරන්න සෞඛ්‍ය හොඳ නෑ මට සෞඛ්‍ය සම්පත මදි. මට සමාධිය ඇතිවන්නේ දැන් වයසට යාමත් එක්ක තියෙන ප්‍රශ්න ඕකනේ. අසනීපාරේ මේ වුණාම අපිට සීලය පුරා ගන්න බැරි වෙන්න පුළුවන්. සමාධියට ප්‍රශ්න වෙන්න පුළුවන්. ඉතින් බුදුහාමුදුරු පෙන්වුම් කරලා තිබෙනවා ඒ තැන්වලදී කමන්නේ. හැබැයි වැදගත් වන්නේ ප්‍රඥාව. මොකද සීලයෙන් අපි යන්නේ සමාධියට යා යුතුවන්නේ. සමාධියෙන් යා යුතුවන්නේ ප්‍රඥාව. අපේ අරමුණ වන්න ඕන ප්‍රඥාව. දැන් ගොඩක් අයට වෙලා තියෙන්නේ එක්ක සීලය අතරමං වෙනවා. සීල කර කර ඉන්නවා මරණකම්. නෑ සීලේ තියෙන්නේ සීල කරන්න මේක කරන්න සමාධියට යන්න. හිත හදාගන්න. හිත හදාගත්තරත් මදි. නිකන් ගෙදරලා මේ හිත පොඩ්ඩක් කාම් කරගෙන ඒකත් මදි. ඒ ප්‍රඥාව එතෙන්ට එන්න. මේ හැම දෙයක්ම නිත්‍ය සුඛ ආත්ම නෑ. දැන් අපි හිතන්නේ එහෙමනේ. මම හැමදාම ඉන්නවා මගේ පවුලේ හැමදාම ඉන්නවා මම කරගත්ත ඒවා හැමදාම තිබෙනවා මට සැපයි මගේ දේවල් නේ ඔබ හිතලා ඉන්නේ. ඒක ප්‍රඥාව නෙමෙයි. ඒක මුලාව. බුදුහාමුදුරු කිව්වේ හැම දෙයක්ම වෙනස් වෙනවා. ඊළඟ හැම දෙයක්ම වෙනස් වෙන නිසා ඒකේ තියෙනවා අපි බලාපොරොත්තු නොවන තැන ඊළඟට තිබෙනවා. මගේ නෙමෙයි මම කියලා කෙනෙකුත් නැහැනේ. පරමාර්ථයක් වශයෙන් අන්න ඒ දැනුම ඒ අවබෝධයටපත් වෙන්න පුළුවන් නම් අපි මේ හැම දෙයකම ජයග්‍රහණය කරා එතකොට. හොඳයි වෙනත් ප්‍රශ්නයක් මොකුත් නැත්නම් අපි එහෙනම් අවසන් කරමු අද කාලේ. පින්වත් අද දවසේ වපුර පසළොස්වක පොහොය දවසේ මේ පැය 2:45ක කාලේ ඔබ සීල් සමාදානට සම්බන්ධ වුණා. මම හිතනවා අපි කාලයට වඩා වැදගත් වන්නේ අපේ ගුණාත්මක භාවය. මොනවද ඉගෙන ගන්න මොනවද කරන්න කියන එක. ඉතින් කොවිඩ් තත්ත්වයක් හමුනේ මේ විදිහට අපිට කරන්න සිද්ධ වෙලා තිබෙනවා. ඒ නිසා අද දවසේ උපෝසත අෂ්ටාංග සීලයේ සමාදන් වෙලා ඒ වගේම නායක හඳුරන් වහන්සේ ධර්මය ප්‍රකාශ කරා, භාවනා කළා, ආනාපාන සති භාවනාව කළා. දැන් සම්මා දිට්ඨි සූත්‍රය මජ්ක්‍ධිම නිකායේ 9 වෙනි සම්මා දිට්ඨි සූත්‍රයට අදාළව ඔබ දැනගත්තා. සම්මා දිට්ඨිය එක විදිහකට ලබන්න අවශ්‍ය නැහැ. 16 ආකාරව ලබන්න පුළුවන්. 16ම තියෙන්නත් පුළුවන්, එකක් තියෙන්නත් පුළුවන්. නමුත් සම්මා දිට්ඨිය තියෙනවා. එහෙනම් ඔබ යත් ඉගෙන ගත්තා. මේ ලබාගත්තා වූ සීල කුසල් පින් අපි දැන් මළගී ඥාතීන් සහ දෙවියන්ට අනුමෝදන් කරමු. ඒ කරන්න කලින් සිල් පවාරණය කරන්න අවශ්‍යයි. කවුරු හරි ඉන්නවනම් දවසේම සිල් තියාගන්න ඒ පවාරණය කරන්න එපා. දැන් එහෙම තියාගන්න බලාපොරොත්තුවක් නැත්නම් මේ වෙලාවේ පවාරණය කරනවා නම් ඒ අය පන්සිල් සමාදන් වෙන්න নমස්කාරයි. බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි පානාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නා දානා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි
මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමීරය මජ්ජපමා දත්තානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අද දවසේ ඊටාම උදෑසන නැගිටලා මේ සිල් සමාදන් වෙලා උපෝසථ අෂ්ටාංග සීලේ සමාදන් වෙලා බණ භාවනා කළා මේ හැම ආකාරයකින්ම අත්පත් කරගත්තා වූ සියලු කුසල් පින් ඔබ අප හැමදෙනා නමින් මියගිය දෙමාපියවරුන් සහෝදර සහෝදරියන් ඥාති හිත මිත්‍රාන් මේ සංසාර ගමනේ මේ ජීවිතේ ඒ හැමදෙනාම මේ පින් අනුමෝදන් වෙත්වා සංසාර ගමන සුවපත් කරගනිත්වා උතුම් නිවන් සෝයටම ඒ අයපත් වෙත්වා කියලා සාදුකාරයක් පවත්වන්න. ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හුන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හුන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හුන්තු ඥාතයෝ. ඒ වගේම ලෝකීය සමුද ශාසනය බව ආරක්ෂා කරන සියලුම දෙවි දේවතාවුන් වහන්සේලාට මේ කුසල අනුමෝදන් කරමු. අපි දන්නවා දෙවිවරු සංසාරේ අතරමං වෙලා ඉන්නේ. දෙවිවරු හිතනවා මනුෂ්‍ය ලෝකයට ඇවිල්ලා මේක කරගන්න අපි යන්න හදනවා ඒක. නේද? එහෙම නෙවෙයි. ඒ නිසා අපි උත්සාහ කරන්න ඕන සැප දුක මධ්‍යස්තව තිබෙන මෙතන තමයි වැඩේ කරගන්න ඉස්සෙල්ලා. අරවට ගියාම එක්ක දුක් විඳින්න වෙනවා එක්ක අනවශ්‍ය ලොකු සැපක් ලැබිලා මේ සංසාරයෙන් අයින් වෙන එක හිතින් අයින් වෙලා යනවා. ඒ නිසා අපි දෙවිවරුන්ට මේ පින් කුසල් දෙන්නේ ඒ අයට ඉතාම ඉක්මනින් ඒ චතුරාර්ය සත්‍ය අවබෝධ කරගෙන සෝතාපට්ටි මාර්ගයටපත් වෙලා සංසාරයෙන් ඈතරවන්න. ඒ නිසා ඒ අය මේ පින් අනුමෝදන් වෙලා සම්බුද්ධ ශාසනය ඔබ අපව ආරක්ෂා කරගන්න ගමන් අවසානිකව උතුම් අමා මහ නිවන් සුවයටමපත් වෙත්වා කියලා සාදුකාරයක් පවත්වන්න. එත්තාවතාච අම්මේහි සම්පතං පුඤ්ඤ සම්පදං සබේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. එත්තාවතාච අම්මේහි සම්පතං පුඤ්ඤ සම්පදං සබේ භූතා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. එත්තාවතාච අම්මේහි සම්පතං පුඤ්ඤ සම්පදං සබේ සත්තා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. ආකාසට්ඨා ච බුම්මට්ඨා දීවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දීවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දීවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මං පරන්ති. සාදු සාදු. එහෙනම් අපි ප්‍රාර්ථනාවක් කරමු. ඊට කලින් මට යමක් කියන්න අවශ්‍යයි. අද රාත්‍රී 7ට කටිනානිසංස ධර්ම දේශනාව පැවැත්වෙනවා. කටිනයට අනුග්‍රහය දක්වපු පින්තුන්ගේ සම්බන්ධයෙන්. ඒ නිසා ඔබට වෙලාව තිබෙනවා නම් සම්බන්ධ වෙන්න. අපි කාර්මික ඉල්ලීමක් කරන්නේ වෙලාව තිබෙනවා නම් ඒ කටයුත්තට රාත්‍රී 7ට සම්බන්ධ වන්න. කටිනානිසංස සුවිශේෂී ධර්ම දේශනාවක්. සාමාන්‍ය බණක් නෙමෙයි ඒක. ඒ නිසා ඒකට සම්බන්ධ වෙන්න. ලබාගත් වූ සීල පින් කුසල් හේතු වෙලා ඔබ අප හැම දිනාටම ජාත්‍ය ආදී දුක්ඛයන්ගෙන් කෙලවර බුද්ධ ආදී මහෝත්තමයන් වහන්සේලා විසින් නිවිසන්සී පැමිණ බැලවදාළ උතුම් ශාන්ත නිවන් සුවම සාක්ෂාත් කරගන්න. අද දවසේ මේ කරගත්තා වූ සීල කුසල් වහවහ ඉක්මනටම හේතු වෙත්වා වාසනාව වෙත්වා කියලා සාදුකාරයක් වැඩගන්න. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වද්ධන්ති ආයුවන් සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාති සමිඤ්ඤතු. සාදු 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 තෙරුවන් සරණයි. ගුරුවන්තං පුඤ්ඤක්ඛේතං අනුත්තරං දුල්ලභේන මයාලං බුද්ධ පුත්තං නමාමහ. සීලවන්තං ගුණවන්තං පුඤ්ඤක්ඛේතං අනුත්තරං දුර්ලභේන මයාලං බුද්ධ පුත්තං නමාමහ. සීලවන්තං ගුණවන්තං පුඤ්ඤක්ඛේතං අනුත්තරං දුර්ලභේන මයාලං බුද්ධ පුත්තං නමාමහ. මේ සත්‍යම දඩාටම තෙරුවන් සරණයි. එවන් සන්නයි හාමුදුරනේ.